තව එකක් තියෙනවා, ඒක වැඩිහිටියන්ට පමණයි හින්දා ඔයාලට කියන්නේ. ඕකනේ ඔයාලත් එක්ක කරන්න බැරි මගුලානේ. හැබැයි මෙහෙමයි. මේක මං කියනවා, බට් මේ එක කවියකවත් තේරුම් මං පැහැදිලි කරන්නේ නෑ. තම තමාගේ වලත්තකමේ ප්‍රමාණය අනුව තම තමන්ට මේක තේරෙයි. හරිද? මේ බලන්නකෝ. හරි, ඔන්න කතාව තමයි එක්තරා ගොවි පවුල් දෙකක් තිබුණලු. දන්නවද? කමක් නෑ, අහගෙන ඉන්නකෝ. එක ගොවි පවුලක තරුණ ගොවි බිරිඳක් තරුණ ගොවි සැමියෙක් හිටියා. අනිත් එකේ හිටියේ වයසක මහලු ජෝඩුවක්. කොහොම හරි අනේ මොකක් හරි විපතක් වෙලා අර තරුණ ගොවියා අර පවුලේ තරුණ ගොවියා පිරිමියා මැරෙනවා. දැන් අර මේ පවුලේ තියෙන කුඹුරු වැඩ කටයුතු ටිකත් අරයා අඳේට අඳ ගොවියා කියලා කියන්නේ එයාට දීලා තියෙනවා, එයාට කොටසක් දෙනවා. එයා තමා අර මහලු ගොවියා තම වැඩේ බලාගෙන යන්නේ. මේ මහලු නාකි ගොවියාට හැඟීමක් පහළ වෙනවා මේ තරුණ ගොවි බිරිඳ ගැන. ඌට දැන් එකෙන්ම ගිහින් කියන්නත් බෑනේ. ඒ හින්දා ඌ නංගිව හම්බ වෙන්න ඇවිල්ලා ව්‍යංග්‍යාර්ථයෙන් වෙන කවියක් කියනවා. හොඳට අහගන්න වචන ටික. මං එකක්වත් පැහැදිලි කරන්නේ නෑ. ළඟට ගිහින් කියනවා, අකලට පුරන් වන කුඹුරක් දකිනකොට අර අතපය කකියනවා මං වගේ ගොවියෙකුට. ආවෙමි කුඹුර අස්වද්දන හැඟුම පිට. නැතුවට නොවේ සින්නක්කර කුඹුරු මට. දැන් මේ ගොවි බිරිඳට තේරුණා වැඩේ. හරිද? අනේ පලනා ගියා යන්න කියලා එලවන්නත් බෑනේ. මොකද උන්ගේ කුඹුරු වැඩ ටික කරන්නෙත් මූනේ. සූක්ෂම විදිහට ප්‍රතික්ෂේප කරන්න. ගෑණි රිප්ලයි කවිය දෙනවා අරුවට තනිය හැට ඇදෙන්න. ගෑණි මොකද්ද කියන්නේ මේ නාගි ගොවියට කියනවා, අකලට පුරන් වූවත් ලෝ දහම පිට අඳ ගොවියෙකුට හිමි නෑ මේ කුඹුරු වැට. ඊළඟ පදේ තමයි මරුම. ට්‍රැක්ටරයකින් අස් වැද්දූ කුඹුරකට. ඒකට එච්චර හිනා වෙන්න එපා පුතේ. අන්තිම පදේ තමයි හොඳම. මොකද්ද කියන්නේ? ට්‍රැක්ටරයකින් අස් වැද්දූ කුඹුරකට නගුලක් අරන් විත් කළ හැකිද කියලා කිව්වා. හරිද? මං දන්නේ මං මේ කවියක් විතරයි කිව්වේ. හරි. මේ අහන්න. ඒයි තේරිච්ච නැති ළමයි ළඟ යාළුවගෙන් අහගෙන ගෙදර යන ගමන් කතා කරා. මේ අහන්න.